අනේවරකම් වණක්කම් සියලු දෙනාටම ආයුබෝවන්. දෙමළ භාෂාව කතා කරන පාඩම් මාලාවේ ඔන්න අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් අද පාඩමේ කතා කරන්නේ ඉතා සරල පොඩි වචනයක් ගැන. චූටි වචනයක්. හැබැයි මේක අපිට කතා කරනකොට දෙමළ භාෂාව කතා කරද්දී එදිනෙදා ජීවිතේදී ගොඩාක් වැදගත් වෙන වචනයක්. ඒක තමයි සරි කියන වචනය. සරි. ඔයාලා දන්නවා දැනටම සරි කියලා කියන්නේ හරි කියන අදහසට. සිංහලෙන් හරි කියලා කියනකොට දෙමළ කට්ටිය සරි කියලා කියනවා. අපි බලමු කොයි විදිහටද මේ වචනේ භාවිත කරන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. සරි කියන්නේ හරි කියන එකනේ. ඊට පස්සේ අපිට අහන්න ඕනේ හරිද? ප්‍රශ්නයක් අහන්න ඕනේ. හරිද? සරියා. සරි කියන එකට යා කියන අකුර දාගන්න. සරියා හරිද? හරි. සරි කියන්නේ හරි. සරියා කියලා කියන්නේ හරිද? ඊට පස්සේ අපිට කියන්න පුළුවන් හරි නේද? හරි නේද කියලා අහනවනම් සරිදානේ. සරිදානේ. ලියද්දී සරිතානේ කියලා හැම ලියනවා. හැබැයි කතා කරනකොට ගොඩක් මේක කියවෙන්නේ සරිදානේ කියලා. සරිදානේ හරි නේද? සරි හරි. සරියා හරිද? සරිදානේ හරි නේද? ඊට පස්සේ සරිවරාදු. සරිවරාදු හරියන්නේ. සරිවරාදු හරියන්නේ. ඒක අපි වාක්‍යකින් කියමුකෝ. අපි කියමු මට මේ ඩිසයින් එක හරියන්නේ. මට මේ ඩිසයින් එක හරියන්නේ. දැන් අපි රෙදි ගන්න එහෙම යනකොට එතකොට අපි කියනවා නේද? මට මේ ඩිසයින් එක හරියන්නේ. எனக்கு இந்த டிசைன் சரி வராது. எனக்கு இந்த டிசைன் சரி வராது. මට මේ ඩිසයින් එක හරියන්නේ නැහැ. எனக்கு இந்த டிசைன் சரி வராது කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් එන්න සරි. එන්න සරි කියලා කියන්නේ මොනවා හරි නැත්නම් මොකක් හරි. එන්න කියලා දෙමළෙන් කියන්නේ මොනවද මොකද්ද කියන එකනේ. සරි කියන්නේ හරි. එතකොට මොනවද හරි මොකද්ද හරි නෙවෙයි මෙතන. එන්න සරි කියපු ගමන් මොනවා හරි නැත්නම් මොකක් හරි. ඒ අදහස් දෙක තමයි තියෙන්නේ. වාක්‍යවල භාවිත කරලා බලමු. ඔයා මොන හරි කියන්න කියලා කියන්නේ කොහොමද? நீங்க என்ன சரி சொல்லுங்க. நீங்க என்ன சரி சொல்லுங்க. ඔයා මොන හරි කියන්න. நீங்க என்ன சரி சொல்லுங்க. நீங்க என்ன சரி சொல்லுங்க. ඔයා මොන හරි කියන්න. ඔයා මොන හරි කන්න. நீங்க என்ன சரி சாப்பிடுங்க. ඔයා මොන හරි කන්න. நீங்க என்ன சரி சாப்பிடுங்க. நீங்க என்ன சரி சாப்பிடுங்க කියලා වචන කඩ කඩ කියන්න එපා. අපි කියන්නේ නෑනේ පුතේ සිංහලෙන්. ඔයා මොනවා හරි කන්න. එහෙම කියන්නේ නෑ. එකටනේ. ඔයා මොනවා හරි කන්න. එතකොට நீங்க என்ன කියන එක நீங்க என்ன කියලා එකට කරන්න. நீங்க என்ன சரி சாப்பிடுங்க. හරි. நீங்க என்ன சரி சாப்பிடுங்க. ඔයා මොනවා හරි කන්න. ඔයා මොකක් හරි කරන්න. நீங்க என்ன சரி செய்யுங்க. நீங்க என்ன சரி செய்யுங்க. දැන් මෙතන මොනවා හරි මොකක් හරි කියන අදහස් දෙකටම අපි ගන්න එන්න සරි. එන්න ප්‍රශ්නයක් නෑ. ඔයා මොකක් හරි කරන්න. நீங்க என்ன சரி செய்யுங்க. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් ඔයා මොනවා හරි අහන්න. ඔයා මොනවා හරි අහන්න. நீங்க என்ன சரி கேளுங்க. நீங்க என்ன சரி கேளுங்க. ඔයා මොනවා හරි අහන්න. நீங்க என்ன சரி கேளுங்க. මල්ලිට මොනවා හරි දෙන්න. තම්බිக்கு என்ன சரி கொடுங்க. தம்பிக்கு என்ன சரி கொடுங்க. මල්ලිට මොනවා හරි දෙන්න. තම්බිக்கு என்ன சரி கொடுங்க. මල්ලිට මොනවා හරි දෙන්න. හරි. දැන් අපි මොනවා හරි මොකක් හරි කියන එක කිව්වා. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් කොහේ හරි. කොහේ හරි කියද්දි ගන්න පුළුවන් එංග සරි. එංග සරි. කොහේ හරි එංග සරි. මම කොහේ හරි යනවා. මම කොහේ හරි යනවා. කොහොමද කියන්නේ? නාන් එංග සරි පෝරන්. නාන් එංග සරි පෝරන්. මට මෙහෙ ඉඳලා ඇති වෙලා මම කොහේ හරි යනවා. කොහොමද කියන්නේ? නාන් එංග සරි පෝරන්. නාන් එංග සරි පෝරන්. හරි. ඊට පස්සේ ඔයා කොහේ හරි යන්න. நீங்க எங்க சரி போங்க. நீங்க எங்க சரி போங்க. හරිද? ඔයා කොහේ හරි යන්න. நீங்க எங்க சரி போங்க. நீங்க எங்க சரி போங்க. දැන් நீங்க எங்க சரி. நீங்க எங்க කියන එක එකට කරාම நீங்க எங்க වෙනවා. நீங்க எங்க சரி போங்க. ඔයා කොහේ හරි යන්න. කලින් කිව්වේ මම කොහේ හරි යනවා. நான் எங்க சரி போறேன். මම කොහේ හරි යනවා. நான் எங்க சரி போறேன். මම කොහේ හරි යනවා. ඔයා කොහේ හරි යන්න. நீங்க எங்க சரி போங்க. ලියද්දි එමයි කියනකොට එකතු කරලා කියමු. நீங்க எங்க சரி போங்க. ඔයා කොහේ හරි යන්න. நீங்க எங்க சரி போங்க. ඔයා කොහේ හරි යන්න. நீங்க எங்க சரி போங்க. ඔයා කොහේ හරි යන්න. ඊට පස්සේ අපි අහමු අපි කොහේ හරි යමුද? අපි කොහේ හරි යමුද?
නාංග එංග සරි පොවම. අපි කොහේ හරි යමුද? නාංගෙංග සරි පොවම කියලා වෙනවා එකට කරලා කියනකොට. මේ එකට කරනවා කියන්නේ නාංග එංග කියන එක දෙක එකතු කරනවා. ඒ කියන්නේ එකතු කරන්න පුළුවන් වචන තියෙනකොට අපි ඒවා එකට කරලා කියන්න ඕන. නාංගෙංග සරි පොවම. අපි කොහේ හරි යමුද? නාංගෙංග සරි පොවම. ඊට පස්සේ කියන්න පුළුවන් මම කොහේ හරි ගිහින් එන්නම්. මම කොහේ හරි ගිහින් එන්නම්. නාන් එංග සරි පොට්ටු වාරන්. නාන් එංග සරි පොට්ටු වාරන්. මම කොහේ හරි ගිහින් එන්නම්. ඔයා එන්න එපා. මම කොහේ හරි ගිහින් එන්නම්. මම කොහේ හරි ගිහින් එන්නම් කියනවා නම් නාන් එංග සරි පොට්ටු වාරන්. පොට්ටු වාරන් ගිහින් එන්නම් ඈ. ලියනකොට ඒක පොයිට්ටු කියලා හැම ලියනවා. ඒවා දාලා නැහැ කතා කරද්දි. නාන් එංග සරි පොට්ටු වාරන්. මම කොහේ හරි ගිහින් එන්නම්. හරි. ඊට පස්සේ තව එක දෙයක් කියලා දෙන්නම්. සරි නල්ලම්. සරි නල්ලම් කියන්නේ හරි හොඳයි. හරි හොඳයි කියන එක අපිට ගොඩක් විදිහට කියන්න පුළුවන්. මෙහෙනම් හරි හොඳයි. හරි හොඳයි කියනවා නම් සරි නල්ලම්. සාමාන්‍යයෙන් හරි හොඳයි කියනවා නම් සරි නල්ලම්. එහෙම එක එක විදිහට කියන්න පුළුවන් ඒක. හරි සරි නල්ලම් කියන එකට අපි කියමු මගේ ඉස්කෝලේ හරි හොඳයි. මගේ ඉස්කෝලේ හරි හොඳයි. එන්න ස්කූල් සරි නල්ලම්. එන්න ස්කූල් සරි නල්ලම්. මගේ ස්කූල් එක මගේ ඉස්කෝලේ හරි හොඳයි. එන්න ස්කූල් සරි නල්ලම්. මගේ ක්ලාස් ටීචර් හරි හොඳයි. මගේ ක්ලාස් ටීචර් හරි හොඳයි. එන්න ක්ලාස් ටීචර් සරි නල්ලම්. එන්න ක්ලාස් ටීචර් සරි නල්ලම්. ඊට පස්සේ කියන්න පුළුවන් මේ තැන මේ දැන් ඉන්න තැන මේ තැන හරි හොඳයි. ඉඳ ඉඩම් සරි නල්ලම්. ඉඳ ඉඩම් සරි නල්ලම්. මේ තැන හරි හොඳයි. මෙතන කියලා තමයි කතා කරන්නේ. මෙතන හරි හොඳයි. ඉඳ ඉඩම් සරි නල්ලම්. හරි. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අපිට සරි කියන වචනේ භාවිත කරන්න පුළුවන්. දැන් ඔයාලට මම හිතනවා මේ පාඩමේදී ගොඩක් ලොකු අවබෝධයක් ලැබෙන්නේ නැති මේ සරි කියන එක කොහොමද යූස් කරන්න කියන එක ගැන. හරි. එහෙනම් ඊළඟ දවසේ තවත් අලුත් වීඩියෝවක් අරගෙන ඔයාලා හමු වෙන බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නවා සුබ දවසක්. වණක්කම්.